මලකින් පූජා වර්ග කීයක් සම්පූර්ණ වෙනවද? මලකින් පූජාවල් බොහොමයක් මුදුන්පත් කරන්න පුළුවන්. අපි දන්නේ නැති හින්දා අපි ඒක කරන්නේ නෑ. මල් වලින් සුවඳ පූජා කරන්න පුළුවන්. මලේ සුවඳනේ. ඒ සුවඳ භාග්‍යවතුන් වහන්සේට වෙනම පූජා කරන්න පුළුවන්. මලේ පාට වර්ණ වෙනම පූජා කරන්න පුළුවන්. සමහර මල් ඇඟේ ස්පර්ශ වෙනකොට පුදුම මෘදු සුමුදු පහසක් තියෙනවා. රෝස මල් පෙත්තක් වාගේ ඇඟේ ස්පර්ශ වෙනකොට හරිම මෘදු බවක්. එහෙනම් මේ මල් වලින් ඒ සිනිඳු බව පූජා කරන්නත් පුළුවන්. බුදුරජාණන් වහන්සේගේ ළඟින්ම තැන්පත් කරනවා නම් රෝස මල් පෙති වාගේ දේවල් ළඟ ඉහින්ද හරි සුදුසුයි. මොකද ඇඟේ දැවටුණත් හරි සුවදායක පහසක් තියෙන නිසා. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ ළඟ සුවඳ මල් පූජා කරන්න වටිනවා. අර මල් පෙති වල ළඟ ඊළඟට සුවඳ මල් පූජා කරන්න වටිනවා. ඊළඟට විවිධ වර්ණ වර්ණ මල් වලින් භාග්‍යවතුන් වහන්සේ වටේට අපිට ලස්සන ලස්සන වර්ණ වර්ණ රටා හදන්න පුළුවන්. ඒ සඳහා පාට මල් පූජා යොදා ගන්න පුළුවන්. එහෙනම් සුවඳ පූජා කරන්නත් පුළුවන්, වර්ණ පූජා කරන්නත් පුළුවන්, මෘදු සුමුදු බව පූජා කරන්නත් පුළුවන්. ඔය ඔක්කොම සංසාරෙට වෙන වෙනම වෙන වෙනම විපාක දෙනවා. සුවඳ පූජාවෙන් හම්බ වෙන විශේෂ විපාකය මොකද්ද? උතුම් ධර්මය. සුවඳ පූජාවෙන් හම්බ වෙන්නේ ප්‍රඥාව. නියම සුවඳ පූජාවක් කරාම ප්‍රඥා වර්ග 7ක් ලැබෙනවා. ආනිසංස 10ක් හම්බ වෙනවා. ප්‍රඥා වර්ග 7ක් තියෙනවා මේ ආනිසංස 10 ඇතුලේ. ආන් එවන් ප්‍රඥාවල් ලබන්න අපි දානපතීන් හැටියට මේ පූජාවල් කරලා තියෙනවා..